කියන්න ඕනේ නෑ, දන්නවනම් යකා මන්තරේ. හැම හුත්තම ගහලා බයෙම කරේ දාගත්තේ නෑ අපි යන්තරේ. චණ්ඩිත් හිටියලු ඉස්සර බාගෙට කාලෙන් වැදිච්ච උන් අන්තරේ. දන්නෙම නැතුවම පා වුණා අපි නොදන්න මිනිහා කන්දරේ. සතුට සමග ප්‍රීති හමුදාවක් වගේ නාසි. කැන බීස් නෙවෙයි මෙවෙ කාසි. සියවස් සිය එකිතාසි. සිය චක්‍රය සිය වස්ත්‍රය නිසි දිනට රීසි පාසි. දැඩි සංඛ්‍යා පිරිගන්දිය මත සේදි සිහින යාවි. අඩියෙන් අඩියට නෑගැලවීම සීතල යුද්ධක දැවෙනවා මාවත්. මහවත් කඩ පිටි පස්සේ උන් දන්නේ කැරට්ටුව තාමත්. ප්‍රබල හමුදාවේ පසු බැස්මක් දනින් වට්ටයි රට වැස්මක්. සංගීත විතරයි දුවන්නේ ඇගේ නෑනේ දැන් කිසි බෙහෙතක්. ඕන ලෙඩකට බෙහෙත් තියෙනවා මං ගාව උන් දැන බින්දාම. උඹලා චණ්ඩිද රුත්තෝ දෙක දාගෙන රැල්ලට විස ඇද්දාම. රැල්ලට බැස්සම වැල්ලක් පදුරේ හුතෝ අපි පාරට බැස්සාම. වතුලේ බැස්මට බැස්සම දැක්කා විශ්‍රාමික රැප් ගංගාව. තහනම් නියෝග තහනම් කලාප ඇති වෙන්න තිබුණ කාලයක්. හිත හොඳ වැඩ නිසා ගලවමු මොකද එහෙමත් ගෙවුණා කාලයක්. සිහියෙන් දුර්වල සීතල මිනිස්සු වෙන් කරන්නේ තම යහළුවන්. ගැලවීම් ගැලවීම් අතර ඇති වීදුරු කටුවක් මත කුඩා. වචන ගලපද්දි ගොඩක් පේලි ගස්සනවා. ගස්සනවා. 2යි 3යි අදින්නේ ගොඩක් උන්ගේ වස් යනවා. ගම්භාර පූජාවයි දවස් හතෙන් වස්සනවා. වස්සනවා. නරකින් බැරි නම් හොඳින් හරි ගින්න මැද්ද දක්කනවා. මහදන මුත්තයි කෝතේ රොත්තයි දන්න අපිටත් දාන්නේ මුත්තයි. හරකට ගහලා ගොනාව පෙන්නයි කනටත් ගහලා චොකාව පෙන්නයි. මනිනව මිනිස්සු ඡායාවෙන් ලෝකේ දකින මායාවෙන්. ගමන පයින් කතාව දෝලාවෙන් ගහනවා කැරේ සාරාවෙන්. Southside Shack.